අයිබෝන් සියලුම දෙනාට ICT ධනුෂ්ක YouTube channel එකට ඔයාලව සාදරයෙන් පිළිගන්නවා. මම මේ වීඩියෝ එකෙන් බලාපොරොත්තු වෙන්නේ කොහොමද PowerPoint වල තියෙන trigger කියන option එක animation වල පාවිච්චි කරන්න කියලා. හොඳයි. අපි මේ animation වලට ගියාම මේ advanced animation කියන group එකේ තමයි මේ trigger කියන option එක තියෙන්නේ. මේ trigger එක ඇත්තටම පාවිච්චි වෙන්නේ action button එකක් විදිහට. අපිට පුළුවන් ඔබ්ජෙක්ට් එකක් නැත්නම් මොකක් හරි ෂේප් එකක් දාලා ඒ ෂේප් එක ක්ලික් කරාම ඇනිමේෂන් එකක් ඒ ෂේප් එකට ආරම්භ වෙන්න හරි අවසන් වෙන්න හරි දාන්න. trigger කියන ඔප්ෂන් එක පාවිච්චි කරලා අපිට පුළුවන් ගොඩක් ආකර්ෂණීය විදිහට අපි හදන ස්ලයිඩ් ප්‍රසන්ටේෂන් එකේ ස්ලයිඩ්ස් හදාගන්න. හරි මම දැන් ඔයාලට කියලා දෙන්න යන්නේ කොහොමද අපි trigger ඔප්ෂන් එක පාවිච්චි කරන්නේ කියලා. මම ඉස්සෙල්ලාම ස්ලයිඩ් එකේ තියෙන layout එක වෙනස් කරගන්නවා. මෙන්න මෙතන තියෙන comparison කියන slide layout එක තෝරගෙන ඉස්සෙල්ලාම මම මේකට right ඊට පස්සේ මම මෙතන දානවා keyboard කියලා මම දානවා mouse වැඩි කරගන්නවා right ඊට පස්සේ මම මෙතනට pitch එකක් එන්න ගන්නවා එයට ඇඩ් කරගන්න. ඊට පස්සේ මම මේ දෙකට සාමාන්‍ය ඇනිමේෂන් දෙකක් දාගන්නවා. මම වෙන ඇනිමේෂන් එකක් දානවා. right ඊට පස්සේ තමයි දැන් ඔයාලට පේනවා මෙතන මේ trigger කියන එක ඇක්ටිව් වෙලා තියෙනවා. අපි ඔබ්ජෙක්ට් එකක් දැම්මට පස්සේ ඉස්සෙල්ලා ඒක ඇක්ටිව් වෙලා තිබෙන්නේ මෙන්න මේ විදිහට තමයි පෙන්නේ. දැන් මම මේ image එක select කරනවා. දැන් මේ trigger එකෙන් අපි බලාපොරොත්තු වෙන්නේ මෙතන keyboard කියන එක ක්ලික් කරාම මේ image එක එන විදිහට තමයි අපි trigger එක දෙන්න යන්නේ. දැන් මෙතන trigger කියන එක ක්ලික් කරලා on click off ගියාම දැන් මෙතන අපි දාලා තියෙන ඒවා ඔබ්ජෙක්ට් එකයි ටෙක්ස්ට් එකයි මෙතන පෙන්නනවා. මේක අපිට වැඩි පැහැදිලි නෑනේ. ඒක නිසා අපි මේ ටික rename කරගෙන ඉමු. rename කරන්න අපි යනවා home එකට ගිහිල්ලා මෙතන select කියලා තියෙන තැන select pane කියලා එකක් ඒක ක්ලික් කරනවා. දැන් එතකොට මෙන්න මෙතන පේනවා content placeholder 11 කියන එක තමයි අපේ keyboard එක. මම මේක මෙතන කරලා මේක select මෙතන keyboard එක text placeholder 6 කියන එක මම rename කරගන්නවා keyboard කෙටියෙන් මම key කියලා දානවා මේක ගන්න මෙහෙම හදාගත්තට පස්සේ අපිට ලේසි trigger ටික add කරනකොට ඊපස්සේ මම යනවා animation වලට ගිහලා දැන් මේක click කරලා මම යනවා trigger කියන එකට ඊට පස්සේ මෙතන ගියාම දැන් ඔයාලට පේනවා පැහැදිලිවම තියෙනවා මෙතන අපිට අඳුන ගන්න ලේසි.
එහෙනම් දැන් මොකද්ද වෙන්න ඕනේ? පිච් එක මෙයා වුණාම one click off එක වෙන්න ඕනි පිච් එකෙන් keyboard කියන ටෙක්ස්ට් එක. මම ඒකට mouse එකට ගිහිල්ලා මම ගිහිල්ලා one click off එකට දෙනවා. එතකොට mouse pitch එක මේවා කරා වෙන්න ඕනි. mouse කියන ටෙක්ස්ට් එක ක්ලික් කරාම. ක්ලික් කරනවා. දැන් බලමු මේක රන් කරලා. ඔයාලට පේනවා images දෙක නෑ. මම මෙතන keyboard කියන එක ක්ලික් කරනවා. එතකොට keyboard කියන picture එක එනවා. ඊට mouse කියන එක ක්ලික් කරාම mouse කියන එක picture එක එනවා. ඔයාලට පැහැදිලි ඇති දැන් කොහොමද trigger animation එක අපි පාවිච්චි කරන්නේ කියලා. අපි දැන් බලමු තව මේ විදිහම trigger animation එක දාපු slide කීපයක්. දැන් මේකේ මම ප්‍රශ්නයක් දීලා තියෙනවා. ප්‍රශ්නෙට හරි උත්තරේ ක්ලික් කරොත් නැත්නම් වැරදි උත්තරේ ක්ලික් කරොත් අපිට පුළුවන් ළමයිට ඉමෝජි එකකින් ඒක ඩිස්ප්ලේ කරන්න. දැන් මම වැරදි උත්තරයක් ක්ලික් කරනවා. එතකොට සෑඩ් මූණක් එනවා. දැන් මම ඊට පස්සේ හරි උත්තරේ ක්ලික් කරනවා. හරි උත්තරේ ක්ලික් කරාම මේ විදිහ ඉමෝජි එකක් අපිට දාන්න. ඒ වගේම තමයි තව වෙනස් විදිහටත් අපිට පුළුවන් මේක පාවිච්චි කරන්න. දැන් මේක රන් කරලා පෙන්නන්න. ඒකෙත් ඩෙසිමල් ලගේ හරි උත්තරය යන්නේ 132 ක්ලික් කරා වැරදි කියනවා. 41 ක්ලික් කරා වැරදි කියනවා. 51 ක්ලික් කරනවා ඒත් වැරදි කියනවා. පාට correct. මෙන්න මේ විදිහට අපිට පුළුවන් අපි සාමාන්‍යයෙන් පාසල් වලදී වුණත් ප්‍රසන්ටේෂන් එකක් හදලා මේවා ගන්නකොට ළමයි වුණත් කැමති මේ විදිහ වෙනසක් එක්ක වැඩ කරන්න. මම හිතනවා මේ වීඩියෝ එකෙන් ඔයාලට කොහොමද PowerPoint වල තියෙන trigger animation එක පාවිච්චි කරන්න කියලා පැහැදිලි වෙන්නේ නැති කියලා. මේ විදිහේ වීඩියෝස් බලන්න එකටම ICT with Danushka YouTube channel එක subscribe කරන්න.